පට්ට ඉතින්. මේක පට්ට. දැන් ඉතින් මං තුන්වෙනි වටේ ඉන්න පොඩ්ඩක් ගැහුවා. හරිද යාළුවනේ? දැන් ඉතින් අපි ගේම් එකට යන් ඈ. මේක එක හරි දෙක හරි තමයි ඉතින් ඔය කියන්න දන්නේ නෑ ඉතින්. මගේ ලක් එක අනුව තමයි යන් ඉතින්. මේ හයියෙන් යන්න හොඳ නෑ වංගු වල ඉතින් ඔහොම නමන්න ඕන. අර ඒකේ අවුට් වෙනවා තප්පර 16න් 17න් 17ට. ඒ හින්දා ටිකක් අන්තිමයට කලින් එක්කෙනාවත් වී ඉන්න ඕනේ ඉතින් හැමතිස්සෙම. මේ ගේම් එක නැතුව ගහන්න බෑ. පළවෙනියා වෙලා හිටියොත් නම් බයක් නෑ. පොන්නේ යනවනේ හප්පන්න. මේ ඒක නෙමෙයි. මගේ යාළුවෙක්ගේ චැනල් එකක් තියෙනවා. එක යාළුවෙක්ගේ නම් චැනල් එකේ නම ෂැඩෝ විමන. එයාට පොඩි සබ් එකක් දෙන්න. අනිත් යාළුවාගේ චැනල් එකේ නම නම් එරර් 422. එයත් හොඳයි. ඒ දෙන්නම හිත හොඳ එවුන්. පට්ටම කට්ටිය ඉතින් ඈ. මගේ පන්තියේ එකට වැඩ කරන්නේ. පට්ටම හොඳ යාළුවෝ ටිකක්. එයාලටත් පොඩි සබ් එකක් දෙන්න. තේරුණාද? මටත් ඉතින් ඔය සබ් එකක් දෙන්න. උන්ට විතරක් දෙන්න එපා නැත්තම් මං පව්නේ. උන් සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා උන් සබ්ස්ක්‍රයිබ් කරලා මං සබ්ස්ක්‍රයිබ් කරන්නේ නැති. මට ලයික් කරන්න සබ්ස්ක්‍රයිබුත් කරන්න අනිවාර්යයෙන් යාළුවේ. මොකද අනේ නිකන් තියෙන ලයික් බටන් එකනේ. කම්මැලි වෙන්න එපා, ලෝභ වෙන්න එපා, කුහක වෙන්න එපා. ඔහේ තියෙන ලයික් බටන් එක ඔබලා දාන්න. යේ මං එක. යෝ ඇඩ් යනවා. යාළුවේ අදට ගිහින් එන්නම්. සබ්ස්ක්‍රයිබ් කරන්න. බයි බයි.